වන් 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 මාල පළඳා මල් ගවසාලා මම යන්නම් නාරි ගමනින් ලොව නවලවාලා පාවෙන රන් අසකු පිටේ ඔබ මා හිඳුවාලා ගෙන යන මා නම්මෙන් නම්මුර කාවල් බිඳලා ඩුන්දන්ත තක ඩිංග නුන්දි ගත කුഞ്ഞි ගත ගුණන්ත තක ඩිංග. ළමයි මේ එහෙම තමයි නේද? ප්‍රේමය වැඩි වුණාට පස්සේ කෙල්ලෝ කියන්නේ රන් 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 මාල පළඳා මල් ගවසාලා මම යන්නම් නාරි ගමනින් ලොව නලවාලා පාවෙන රන් අසකු පිටේ ඔබ මා හිඳුවාලා ගෙනවනවා නම්මෙන් නම්මුර කාවල් බිඳලා. එතනත් කියලා තියෙන රත්තරන් දාලා බඩු මුට්ටු දාලා ගෙනියන නම් විතරක් මුර කාවල් බිඳගෙන එනවා. ඒ නැත්තම් එන්නේ නෑ. හා සල්ලි තියෙන්න ඕනද මිනිහෙක් එක්ක යන්න? ඌත් එක්ක ගිහිල්ලා හදලා ගනිකෝ ජීවිතය අලුතෙන්. තොප්පි මහා පාවෙන රන් අසකු පිටේ හොඹ මා හිඳුවාලා ගෙන යනවා නම්මෙන් නම්මුර කාවල් බිඳලා. උන්ට අස්සෙකුත් ඕනේ. ඒ කියන්නේ වාහන, සල්ලි, මුතු මැණික්. එහෙම හිතන්න එපා ඉතින්. කොල්ලෙක් ඕනේ කසාද බඳින්න නේද? ජීවිතේට සල්ලි ඕනේ. ඒ වුණාට ඉතින් ඒ තරම් අඩුතක්සේරුවෙන් පිරිමි ළමයව පල්ලෙහාට දාලා සල්ලිකාර කොල්ලෙක් මෙක්ක යන්න යදන්න එපා නේ. ධෛර්යවන්ත කාන්තාවක්, බුද්ධිමත් මනු ගැහැණු ළමයෙක් නේද? ඉගෙන ගත්ත කෙනෙක්, හොඳ හදවතක් තියෙන ස්ත්‍රියක්, අම්මා කෙනෙක් වෙන සුදුසු කතක්. එහෙම දේවල් බලන්නේ නෑ. තේරුණාද? ඩිස්කෝ ඩාන්ස්, කප්‍රි ඩාන්ස්, හොඳ බඩුවක් හොඳට කරකොල ගස්ස ගන්න දන්න එකක් නම් ඔක්කොම වන්නන් ටික නටලා ඉවරලා ඊට පස්සේ බලන්න මෙහෙම තියෙන කොල්ලෙක් තමයි දාගන්න. තේරුණාද? චූ කැල්ලක් පස්සට එන චූටි කොටු කැල්ලෙක් හොඳ කොල්ලෝ ඉන්නවනේ. ඉංජිනේරු වෙලා අනේ ජීවිතේට ඔළුව දාලා නෑ කවුරුත්. ඔන්න අල්ල ගන්නවා වන්නම. ඕක තමයි වන්නම. ආදරය කරන්න සල්ලි ඕනේ නෑ. හොඳ හදවතක් තියෙන්න ඕනේ. පෞරුෂය.